පොසොන් සතියට සමගාමීව දිවයිනේ ප්‍රදේශ රැසක ආමිස සහ ප්‍රතිපත්ති පූජාවලට මුල් තැන දෙමින් බොහෝ වැඩසටහන් පැවැත්ුණා. දේශීය උදාරතර රණවිරුවන් හට ඉහළම උත්තමාචාරයේ පිරිනමමින් විශේෂ පොසොන් භක්ති ගීත වැඩසටහන් සඳහිරුසෑ පරිසරයේදී පසුගියදා පැවැත්ුණා. ඒ ආරක්ෂක ලේකම් ජෙනරල් කමල් ගුණරත්නගේ ප්‍රධානත්වයෙන් මේ අතර සඳහිරු සෑය පුණ්‍යභාරය මගින් අනුරාධපුර මහරෝහල්ට රුධිර පෙරන යන්ත්‍රයක් පරිත්‍යාග කිරීමද සිදු කෙරුණා. මහනුවර රසින්දෙව් විද්‍යාලයේ සිසු දරුදරියන් ඉදිරිපත් කළ පොසොන් බැතිගී සරණියයි මේ. කිඳෙල් පිටියේ මහා පන්සලසල ත්‍රිරෝද රත සංගමයේ ඇතුළු සදැහැතුන් සංවිධානය කළ දන්සල් මාලාව ඊයේ පැවැත්ුණා. එහිදී දුන්තෙල් බත් දන්සල, ආප්ප, තෝසේ, ඉන්දියාප්ප, පාන්, අයිස්ක්‍රීම් සහ දියුල් කිරි ආදී දන්සල් රසක් සංවිධානය කර තිබුණා. රවින්ද්‍ර මුදලිගේ ඇතුළු පිරිසකගේ අනුග්‍රහයකත්වෙනුයි මෙය පැවැත්ුණේ. මෙම දන්සලට විශාල පිරිසක් එක්ව සිටි ආකාරය දක්නට ලැබුණේ මේ ආකාරයෙන්. වික්ටෝරියා නිවාස පරිසරයට වැඩම කර වූ සර්වඥ ධාතුන් වහන්සේලා වැඳපුදා ගැනීමට ආබාධ සහිත රෝගීන්ට පහසු ප්‍රවේශයක් සකසා දී තිබුණේ මේ ආකාරයෙන්. අවිස්සාවෙල්ල මානියංගම වෙහෙරකඩගල පුදබිමේ පැවැත්වූ සර්වඥ හා මහරහත් ධාතුන් වහන්සේ ප්‍රදර්ශනය ඊයේ නිමාවට පත් වුණා. දින තුනක් පුරා පැවති මෙම ප්‍රදර්ශනයට සමගාමීව බැතිගේ සරණියක්ද පැවැත්වුණා. වල්ගම අතුරුගිරිය ප්‍රදේශවාසීන් එක්ව සංවිධානය කළ සෞදන්සල ඊයේ පැවැත්ුණා. රුක්මල්ගම ප්‍රදේශවාසීන් එක්ව සංවිධානය කළ කිරිකෝපි දන්සල ඊයේ පැවැත්ුණා. මෙම දන්සල සංවිධානය කර තිබුණේ දෙවන වරටයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.